මචං මේ ලෝකෙ කිසිම ජොබ් එකක් ලේසි නෑ. ඔයාලට හිතෙන්න පුළුවන් අර මාර ආතල්ලේ අර ජොබ් එක කරනවනේ. අපිටත් ඒ ජොබ් එක කරන්න තිබ්බනම් මරු කියලා ඔයාලට හිතෙනවා ඇති නේද? මේ ලෝකෙ කිසිම ජොබ් එකක් ආතල් නෑ මචං. ඒ ජොබ් එක තුලේ ඉර වෙලා වැඩ කරන මනුස්සයා තමයි දන්නේ ජොබ් එකේ තියෙන රිස්ක් එක කොච්චරද කියලා. බලලා අපි හැමෝම අපි කරන ජොබ් එක අමාරුයි. අර මනුස්සයා කරන ජොබ් එක මාර ඊසි වූ මාර ආතල්ලේ ජොබ් එක කරනවා කියලා ඔයාලට හිතෙනවා ඇති. අඩෝ නෑ මචං. කොයි ජොබ් එකත් අමාරුයි. කොයි ශ්‍රේෂ්ඨේ මොන වැඩේ කරන්න ගියත් මාර වැලියු එකක් තියෙනවා. කිසිම කෙනෙක්ගේ ජොබ් එකක් හත් කරලා